බිංකලේ ගාවට අරන් යන්න. උඹ තල්ලු කරගෙන වරෙන් මම යන්නම්. එහෙනම් දැන් කනත්ත ගාවට යන්න ඕන කියලා කිව්වේ? මට කනත්තට යන්න තාම වයසක් නෑ. උඹ පලයන්. මේ ඕක ටිකක් පණ ඇතුව තලලා ඉක්මනට හදලා ගනින් මගොඩිත්තුමාගේ ඡන්ද කැම්පේන් එක එනවා. ඔක්කොම බඩු ටික ලෑස්ති. මගේ කඩු ටික විතරයි තාම අඩු. මොනවා කරනවද උඹලට වැඩක් බාර දුන්නාම? මේ ගජමෑන් මේවා මේ එහෙම ලේසි පාසු වැඩ නෙමෙයි. කඩු 100ක් හදලා ඉවරයි. තව 50යි හදන්න තියෙන්නේ. ඔබට හදිස්සියම නම් අර පිටිපස්සේ යකඩ පොළු ටිකක් ඇති ඒ ටික අරන් බලන්න. ඔක්කොම එක සැරේ ගමු ඒක ලේසි. මං මේක අරන් යනවා සාම්පල් පෙන්නන්න ඈ. ඉක්මනට තලලා ගනින් ඕක ඉතින් පණ ඇතුව. මේ මගේ බයිසිකලේ මෙහෙ තිබුණා ඈ මං පස්සේ ගන්නම්. ආ කිසි දෙයකට බය වෙන්න එපා. මෙහෙට හොරු එන්නේ නෑ බං. යුද්ධෙට නැති කඩුව අතට ගත් කල ගොවියාද මට සෝදගෙන තනකොළ කපන පෙර තරණ මොහොතම කුරුඹ අල්ලන්න මෙන්න රජ එනෝ බොරු සෙල්ලම් මට එපෝ කඩු ගිනි සිහිත ගිලිඩි නැති කැමැති නිතර පෙර සමිති අසල නොම නැමැති කසල කුඩු ඇමතියෙක් වෙනෝ. කවුරු චණ්ඩි මම නැති පාරේ ආස ඇති රඟන් ඉන්න ගජමැන් වාගේ වාගේ. මම නෑ හිසන මං එතන ගහන්න දැනගනි මං ගජමෑන්. සොමියට සොමි වලියට වලි එන එකේ මූණට වර මං බය නෑ. මගොඩිත්තුමා මගොඩිත්තුමා පක් කොන්නවද මන් දන්නේ නෑ තාම ටොයිලට් එකේ ෂුවර් එකට. මගොඩිත්තුමා ආ ආ මගොඩිත්තුමා ටක් ගාලා කියන්න පරක්කුයි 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 හොඳටම පරක්කුයි? මමද යකෝ පරක්කු? උඹලට වැඩකට එන්න කිව්වම උඹලා වෙලාවට එන්නේ නෑ නෑ මේ මං කාලේ ඉවරලා කොච්චර වෙලා බලන් හිටියද උඹ එනකන්. උඹලා වගේ උන් එක්ක වැඩ කරන්න ගියාම යකෝ මටත් දෝෂාරෝපණේ. උඹ වල් මුසලෙක් නේ කාලා කන්නියා. දෝ වෙලවන්න ඕන ඔක්කොටම ඉස්සෙල්ලා. මේ මගොඩිත්තුමා මං කියන එක පොඩ්ඩක් අහන්නකෝ. මොනවා අහන්නද? ලොකු අකරතැබ්බයක් වුණා මට. පොඩ්ඩක් අහන්නකෝ කියන දේ. මං බයිසිකලේ එනකොට හොරෙක් පැනලා මට ගහලා බයිසිකලේ අරන් ගියානේ. බයිසිකලේ උදුරගත්තා? ඔව්. මං හෙන දුර ඉඳලා මේ පයින් එන්නේ. ඒකනේ පරක්කු වුණේ. මං කම්මලට ගිහිල්ලා කඩු ටික හදලාද බලලා කම්මලේ අංකල්ට උපදෙස් ටිකක් දීලා මේ මං සාම්පල් කඩුවකුත් අරන් ආවා. බලන්න මේක හොඳයිද කියලා. මේ වගේ තමයි අනිත් ටික ඔක්කොම එන්නේ. ආ එතකොට ඔය හොරා බයිසිකලේ උදුරගත්තේ උඹේ අතේ කඩුව තියෙද්දිද? ඈ උඹ තමයි පුතේ. ඔව්නේ මගොඩිස්තුමා. හොඳ වෙලාවට කඩුව දැක්කේ නෑ. නැත්තම් ඌ ඒකත් ගන්න. අනේ මැටි හරකෝ.